මිතුන ලග්න හිමියන්ට පැළඳීමට සුදුසුම මැණික් ගල මොකක්ද කියලා තමයි අද මම ඔයාලට කියා දෙන්න හදන්නේ. එතකොට මෙන්න මේ මිතුන ලග්නයට සුබඵල උදා කරන බලවත්ම ග්‍රහයෙක් ඉන්නවා. ආන්න ඔය ග්‍රහය තමයි බලවත් කරගන්න ඕනේ ඉන්න තැන අනුව. ඉන්න තැන අනුව බලවත් කරගන්න ඕනේ කියලා කියන්නේ සුබස්ථාන තියෙනවා කේන්දරේ. කේන්දරයක සුබස්ථාන තියෙනවා. ඒ වගේම තමයි අසුබස්ථානත් තියෙනවා. ඒතර සුබස්ථානයක හිටියොත් තමයි ඒ අදාළ සුබඵල උදා කරන ග්‍රහයාව බලවත් කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. අසුබස්ථානයකට ගිහිල්ලා හිටියොත් ඒ බලවත් සුබයා ඒතර අසුබ දේවල් ටික තමයි වඩා වැඩි කරලා දෙන්නේ එතනදී. ඒ වගේම තමයි රාශියෙන් රාශියට මෙයා ඉන්න තැන අනුව වෙනස් වීමක් වෙනවා. සුවක්ෂේත්‍ර වෙන්න පුළුවන්, උච්ච වෙන්න පුළුවන්, මූලක් ත්‍රිකෝණ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මිතුරු වෙන්න පුළුවන්, සම වෙන්න පුළුවන්, සතුරා වෙන්න පුළුවන්. අන්න ඔය වගේ අවස්ථාවන් වලදී ඒ ඉන්න ස්වභාවය අනුව තමයි මේ ග්‍රහයා බලවත් කරගන්න අවශ්‍ය වෙන්නේ. හොඳයි. එහෙමනම් දැන් මම ඔයාලට කියා දෙන්නම් මිතුන ලග්නයට බලවත්ම සුබයා කවුද කියලා. මිතුන ලග්නයට බලවත්ම සුබයා තමයි සීකුරු ග්‍රහයා. හැබැයි සීකුරු ග්‍රහයා තනිව ඉන්නවා නම් තමයි එයාගේ බලය වඩා වැඩි කරලා දෙන්නේ. සීකුරු ග්‍රහයා තනියම ඉන්න ඕනේ. වෙනත් ග්‍රහයොක් එක්ක සංයෝගව ඉන්න බෑ. තනිවම තමයි ඉන්න ඕන හුදකලාවේ. මේ තිකුරු ගහයා කේන්ද්‍රස්ථානයක තනිවම හුදකලාවේ ඉන්නවනම් වෙනත් ග්‍රහ සංයෝගයක් නැතුව ඊටමත් බලවත් ඊටමත් ප්‍රසස්තයි. කේන්ද්‍රස්ථාන කියලා කියන්නේ මොකද්ද? පළවෙනි භාවයේ, හතරවෙනි භාවයේ, හත්වෙනි භාවයේ, 10වෙනි භාවයේ. 1 4 7 10. අන්න ඔය තැන් හතරෙන් එකක ඉන්නවනම් තනිවම හොඳටම හොඳයි. ඒ භාවය සහ ඒ භාවයේ ඉඳලා බලන ස්ථානවලින් වල පවා බලය වැඩි කරලා දෙනවා. ඒ අදාළ ස්ථානීය නියෝජනය සහ බලන ස්ථානීය නියෝජනයන් වඩා දියුණු කරලා දෙනවා. හැබැයි මෙන්න මේ බලවත් සුබයා හොයාගත්තට විතරක් මදි ඈ. ඊළඟට බලන්න ඕනේ බලවත්ම අසුබයා කවුද කියලා. පාපී අසුබයා. මිතුන ලග්නයට බලවත්ම පාපී අසුබයා තමයි කුජ ග්‍රහයා. අන්න මෙයාගෙන් කිසිම ප්‍රතිඵල යක් නැහැ මේ සුබවාදී විදිහට. තියෙන්නෙම අසුබම තමයි. කරොත් කරන්නේ Tamanට රිද්දවන එකම තමයි. ලේ ගැලීම් පාර ගියත් පය හැප්පිලා වැටෙනවා මේ ඔය සූක්ෂම දසාවක් ගියා. ඒ වගේම තමයි අන්තර් දසා මහ දසා එහෙම ගත කරනකොට බොහොම පරිස්සම් වෙන්න ඕනේ. මිතුන් ලග්න හිමියෝ. කුජගේ අන්තර් දසා මහ දසා ඒ වගේම තව යනවා සූක්ෂම දසා ප්‍රාණ දසා කියලා තව යනවා. ඒව නම් ඉතින් ලොකුවට බලපාන්නේ ප්‍රධානතම දේ තමයි මහදසාව. මහදසාවයි අන්තර්දසාවයි. ඒකට අන්තර්දසාධිපති මහදසාධිපති එකිනෙකට සතුරු වුණොත් එහෙම හොඳටම හම්බ වෙනවා කැම ටික. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් ගැඹුරින් කතා කරන්න තියෙනවා. ඉතින් මිතුරු ලග්න හිමියන්ට ඒවා කොහොම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බෑ. ඉතින් ඔයාලට ගැඹුරුන් කේන්ද්‍ර පරීක්ෂාවක් කරගන්න අවශ්‍යයි නම් තිරේ දිස්වෙනා මගේ දුරකථන අංකේ මැසේජ් එකක් දාන්න WhatsApp ඔයාලට ගැඹුරින් ඒ අදාළ දේවල් ටික පරීක්ෂා කරගන්න පුළුවන්. රයිට්. එතකොට මෙන්න මේ බලවත් අසුබයා ඉන්නවනේ. බලවත් අසුබයා කුජනේ. කුජ ග්‍රහයා ඉන්න ඕන 6 8 12. අන්න ඔය තැන් තුනේ ඉන්නවනම් සුබයි. ඊටමත් ප්‍රසත්තයි. හැබැයි මෙන්න මේ මිතුන ලග්න හිමියන්ට බලවත් සුබයා වන සිකුරු ග්‍රහයාගේ රාශියක් තමයි 12 කියලා කියන්නේ. හැබැයි සිකුරු 12ට යනවා නම් හොඳයි. පෙලක් අය කියනවා සිකුරු 12ට හොඳ නැහැ කියලා. සිකුරු 12 ඉන්න එක හොඳයි. සිකුරු 12 හිටියොත් එහෙනම් මොකද වෙන්නේ? පිටරට රැකී ආරක්ෂා කටයුතු වලට යන්න පුළුවන්. ඒ වගේ පැති ගොඩාක් තියෙනවා. හැබැයි ඉතින් එයා ඉන්න නැකතත් බලන්න ඕනේ. කාගේ නැකතකද ඉන්නේ? සතුරෙක්ගේ නැකතක හිටියොත් එහෙම ඒව හරියන්නේ නැහැ. සුබේගේ නැකතක ඉන්න ඕනේ. ඒ වගේම තමයි Tamanට මිතුරු වෙන ග්‍රහයෙකුගේ නැකතක හිටියොත් තමයි ඒ ප්‍රතිඵල වඩා වැඩි කරලා දෙන්නේ. ඊළඟට යම්කිසි මිතුන ලග්න හිමියෙකුගේ කේන්දරයේ මෙන්න මේ සුබයා බලවත් සුබයා සිකුරු ග්‍රහයා අසුබ ස්ථානයකට ගිහිල්ලා ඉන්නවනම් ඔය 6ට 8ට වගේ ගිහිල්ලා ඉන්නවනම් පොඩි chance එකක් ගන්න පුළුවන් නවාංශකෙන්. ඒ chance එක ගන්නේ නවාංශකෙන් තුල්්‍ය කරන්න ඕනේ. නවාංශකෙන් තුල්්‍ය කරන්නේ කොහොමද දන්නවද? දැන් ඔයාගේ ලග්නේ මිතුනනේ. අපි නවාංශකේ ගමු කුම්භ කියලා. ඒතකොට නවාංශකේ කුම්භ ලග්නේ මිතුන. එතකොට නවාංශකේ කුම්භෙම ඉන්නවා කියලා කියන්නකෝ සිකුරු ග්‍රහයා. කුම්භ කියලා කියන්නේ පළවෙනි භාවයනේ. අන්නේ කුම්භ රාශිය බලන්න ඔයාලගේ මිතුන ලග්නේ කොතනටද එන්නේ කියලා. මිතුනේ ඉඳලා බලාගෙන එන්න කොතනටද කුම්භ එන්නේ කියලා. මිතුන, කටක, සිංහ, කන්‍යා, තුලා, උච්චික, ධනු, මකර, කුම්භ. ඒතර කුම්භ රාශිය වෙන්නේ 9 වෙන්න. ඒතර 9 වෙන්න තමයි තුල්්‍ය වෙන්නේ. ඊටමත් හොඳයි. ප්‍රසස්තයි.
9 වෙනිට 5 වෙනිට වගේ තුල්ලිය වෙනවා නම් හොඳයි. මම හිතනවා ඔයාලට මේක අවබෝධ වෙන්න ඇති කියලා භාව තුල්ලිය කරන විදිහ. අන්න ඔය වගේ ඔයාලගේ කේන්දරේ සිකුරු ගහයා නවාංශකේ ඉන්න තැනින් තුල්ලිය කරන්න මේ ලග්නෙට ඒ රාශිය තුල්ලිය කරලා බලන්න. මම කියපු විදිහට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ලැබෙන ප්‍රතිඵලයේ නවාංශකෙන් තුල්ලිය වෙන භාවයට අදාළව තමයි ලැබෙන්නේ. එතකොට ලග්නේත් මේ සුභයා කියන්නේ සිකුරු ගහයා 6 8 ඉඳලා නවාංශකේනුත් තුල්ලිය වෙන්නේ 6ට 8ට නම් పూర్වේ කරපු කර්මයක්ම තමයි. එච්චර තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. තවත් ඉතින් ඕකේ ගැඹුරින් බලන්න කරුණු කාරණා කීපයක් තියෙනවා. ඔය නැකත් එහෙම බලන්න ඕනේ. සතුරෙක්ගේ නැකතකත් ඉන්නේ. ඒ වගේ වුණාම තමයි ඉතින් ඩබල් ටිබල් වෙලා ඒ යන දසාවවත් පළ දෙන්නේ නැහැ. සුභයා වුණාට මහා සුභයා වුණාට සිකුරුගේ මහා දසාවක් අන්තර දසාවක් එහෙම ගත කරනකොට හිතාන ඉන්නේ හප්පඩ සිකුරු ගහයාගේ දසාව මන් දැන් මේ ගත කරන්නේ බබරා වැල්ලේ කැරකෙනවා කියලා හිතාගෙන ඉන්නේ. වැල්ලේ කැරකෙනවා අනිත් පැත්තට. බබරා. ඉතින් ඕක තමයි වෙන්නේ. ඉතින් මම අන්න ඔය කියා දුන්නා වගේ දැන් ලග්නයේට පාපී අසුභයකුත් තියෙනවනේ. අසුභයා කුජනේ. ඒක කුජත් නවාංශකේ ඉන්න තැනින් තුල්ලේ කරලා බලන්න. දැන් ලග්නේ 6 8 ඉන්නවනම් කුජ ග්‍රහයා ඉතාමත් හොඳයි. එතකොට අසුභස්ථානයකම ඉන්නවනම් එතන අසුභ ප්‍රතිඵලයේ මේ තමා අඩු කරලා දෙන්නේ. ඒ කියන්නේ අසුභ ප්‍රතිඵලයේ නැසනවා එතන. එතකොට අසුභේ සුභස්ථානයකට આવොත් ඒ සුභ ප්‍රතිඵලය තමයි නැසන්නේ. ඒ හින්දා අසුභයා අසුභස්ථානයට යන එකම හොඳයි. එතකොට නවාංශකෙන් තුල්ලිය කරනකොටත් අසුභස්ථානයකටම තුල්ලිය වෙනවා නම් 6ට 8ටම තුල්ලිය වෙනවා නම් ඉතාමත් ප්‍රසත්තයි, ඉතාමත් හොඳයි. ඒ දසාවක් ගත කරත් කිසි අවුලක් නැහැ. ලස්සනට ජීවිතේ ගත කරගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ බලවත් අසුභයා ලග්න කේන්දරේ මිථුන ලග්නේ ඉන්නවනම් 1 4 7 10 එහෙම නැත්නම් 5 9 වගේ ත්‍රිකෝණ ස්ථානයක ඉන්නවනම් ඒ ඉඳලා නවාංශකේනු තුල්්‍ය කරනකොට ඒ වගේ සුභ ස්ථානයකටම එනවනම් අන්නේ එන ස්ථානය ඒ ස්ථානීය නියෝජනය කරන සියලුම දේවල් නැසනවා. ඒක ඉතින් 100ට 100යි හැබැයි තව ක්‍රමවේද තියෙනවා. ওই නැකත් වලින් එහෙම යම් තාක් දුරකට ඒ ප්‍රතිඵල අඩුවීමේ හැකියාව තියෙනවා. නමුත් ඒ ප්‍රතිඵල වඩා වැඩි වීමේ හැකියාවකුත් තියෙනවා. ඒවා ඉතින් ගැඹුරින් කේන්ද්‍ර පරීක්ෂාවන් කරගන්න ඕන. ඉතින් ඔයාලා සිකුරු ගහයාට පළදින්න ඕන මැණික් ගල තමයි සුදු නිල් මැණික් ගලක්. ඩයමන්ඩ් තමයි පළදින්න ඕන. නමුත් ඩයමන්ඩ් පළදින්න ගියොත් එහෙම විකිනෙනවා. ලොකු ගාණක් යනවනේ ඩයමන්ඩ් වලට. ඒ නිසා ආදේශකයක් විදිහට දීලා තියෙනවා සුදු නිල් මැණික් ගල. සාමාන්‍යයෙන් මිලකට ගන්න පුළුවන්. හැබැයි paludu දෝෂ නැති ලූප් ක්ලීන් මැණික් ගලක් තමයි පළදින්න ඕනේ. එන්න කිරණ ඇබ්සෝබ් වෙන විදිහට. ඒ කියන්නේ ආලෝකය ගලේ කිවුලට් එකෙන් ඇතුළට උරා ගන්න විදිහට තමයි ගල කට්ටයන් පොලිස් කරන්න ඕන. ඒ වගේම තමයි කුජ ග්‍රහයට පළදින්න ඕනේ රතු මැණික් ගලක්. රතු කිව්වොත් එහෙම අපි රතු කියලා කියන්නේ කොරන්ඩම් කුලේ රූබි වලට. එතකොට රූබි සාමාන්‍යයෙන් කැරට් එකක් භාගයක් ගන්නවා නම් ලොකු මුදලක් යනවා. ඒ නිසා ඒකට ආදේශකයක් විදිහට ගානට් මැණික් ගලක් පළදින්න පුළුවන්. ගානට් එච්චර ලොකු මිලක් නැහැ. ගානට් මැණික් ගලක් පළදින්න පුළුවන්. හැබැයි ගානට් මැණික් ගල පළදිනකොට ඒ කට් එක ගහන්න ඕනේ එන්න කිරණ නැවත පරාවර්තනය වෙන විදිහට. රීෆ්ලෙක්ට් වෙන විදිහට. හැබැයි ගානට් ආදේශකයක් විදිහට ගත්තට හැම ගානට් ගලම හරියන්නේ නැහැ. ඒකට තියෙනවා ගානට් වර්ගයක්. මේකට අපි කියනවා රෝඩලයිට් ගානට් කියලා. තද රතු මැණික් ගලක්. ගානට්. අන්න ඔය ගල තමයි පළදින්න ඕනේ. ඔයාලට මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් පේනවා ඇති ගලේ. අන්න ඒක දිහා බලන්න. අන්න ඔය වගේ ගලක් තමයි පළදින්න ඕනේ ආදේශකයක් විදිහට. හැබැයි ඉතින් පළදින්න ඕනේ රූබි ගලක් ඈ. ඒකත් හොඳට මතක තියාගන්න. පුළුවන් නම් වැඩේ කරගන්න රූබි ගලක් පළදින්න. ඊළඟට හිතවතුනි මේකේ තවත් තියෙනවා ගැඹුරින් බලන්න. ඉතින් ඔයාලගේ කේන්දරේ හොඳ දක්ෂ ජ්‍යොතිෂවේදියෙකුට දීලා පරීක්ෂා කරගන්න. පරීක්ෂා කරගෙන හරියට මැණික් ගල් ටික පළද ගන්න. මොකද 64 වෙනි නවාංශකාධිපති 22 වෙනි දීර්ඝානාධිපති බාධක ග්‍රහය. ඉතින් අන්න ඔය වගේ ග්‍රහය බලවත් ග්‍රහයෙක් වුණත් ওই අවස්ථාවන් වලට ගිහින් ඉන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවන් වලට ගිහින් හිටියොත් එහෙම ඇත්තටම බලවත් කරගැනීමේ ප්‍රතිඵලය නැහැ. බලවත් කරගත්තොත් තවත් අතන තියෙන අසුබේ වඩා වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. ඒකනේ මැණික් පළදින කට්ටිය කියන්නේ මම මැණික් ගලක් පැලදුවා මේ ඒ වුණාට මට හරි ගියේ නැහැ තියෙන එකක් නැති වුණා කියලා. ඉතින් අන්නේ නිසා ඒවත් ගැඹුරින් පරීක්ෂා කරගන්න ඕනේ. දක්ෂ ජ්‍යොතිෂවේදියෙකුට දීලා කේන්දරේ පරීක්ෂා කරගන්න. ඉතින් මේ සමහර අය ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මැණික් පැලදීම සම්බන්ධව. ඉතින් ඔයාලට එහෙම කේන්දර පරීක්ෂාවක් සිද්ධ කරගන්න ඕන නම් ගැඹුරින්
තිරේ දිස්සෙනා මගේ WhatsApp දුරකථන අංකේ දාන්න උපන් දිනේ උපන් වෙලාවේ උපන් ස්ථානයේ හැබැයි ඉතින් පිනට කේන්දර බලන්නේ නැහැ. ඒ නිසා යම් කිසි මුදලක් අය කරනවා. ගොඩක් දේවල් මම ඉතින් නොමිලේ තමයි කියලා දෙන්නේ. කේන්දර පරීක්ෂාවට මම යම් කිසි මුදලක් අය කරනවා. මොකද හේතුව ඇවිල්ලා කේන්දරයක් නිකන් උඩින් පල්ලෙන් පරීක්ෂා කරලා වැඩක් නැහැ. අඩුම පැය එකමාරක් දෙකක් විතර වගේ අධ්‍යයනය කරන්න ඕනේ. නිවැරදි ප්‍රතිඵලයේ ෆයිනල් රිසල්ට් එක දෙන්න නම්. ඉතින් කැමති නම් දාන්න. මං හිතනවා ඔයාලට යම් කිසි දැනුමක් ලැබුණා වෙන්න ඇති මේ මිථුන ලග්න හිමියන්ට Tamanට සුබ කරන ග්‍රහයා කවුද අසුබයා කවුද කියන එක ගැන ඒ වගේම තමයි පළ දෙන්න ඕනේ මැණික් ගල ගැනත්. ඉතින් මම මේ වීඩියෝ එක අවසන් කරන්න කලින් අනිත් ග්‍රහයෝ කීප දෙනා සම්බන්ධවත් පොඩි දැනුමක් කිරීමක් කරන්නම්. හරි නෑනේ නැත්තම්. දැන් මම ඔයාලට කියා දුන්නානේ බලවත්ම අසුබයා කුජ කියලා. කුජනේ බලවත්ම අසුබයා. කුජනේ කුජ ගාවට ඊළඟට ගුරුත් අසුබේ. ඒ වගේම තමයි රවිත් අසුබය. එතකොට ගුරුයි රවි දෙන්නම අසුබයෝ. නමුත් සමස්තයක් විදිහට ග්‍රහයෝ ගත්තන් පස්සේ ගුරු රවි කියලා කියන්නේ බලවත් සුබයෝනේ. නමුත් මිථුනයට අසුබයෝ හොඳේ. ඒකත් හොඳට මතක තියාගන්න. දැන් ඔය ගෝචර ගමනේ YouTube එකේ අර ඉම්මෙන් දානවන වීඩියෝස් එහෙම ගුරු ග්‍රහයා අහවල් තැනට ගියා අහවල් දේ ලැබෙනවා ධනස්කන්ධයක් ලැබෙන්න නියමිතයි අරකයි මේකයි කියලා. දැන් පේනව නේද? මිථුනයට එහෙම ධනස්කන්ධ හම්බෙන්නේ නැහැ. මිථුනයට තියෙන එකක් නැති කරනවා ගුරු ග්‍රහයා. එතකොට රවි ග්‍රහයා ආදාළ ස්ථාන වලට ආපුවා. මේ වගේම තමයි ගුරු රවි අතුරු දසා මහ දසා ඔන්න ඔය වගේ ගත කරනකොටත් ඉතින් ඕවා බලපානවා හොඳේ. නමුත් අර සමස්තයක් විතර සුභයේගේ අන්තර්දසාවක් ගත කරනවා නම් මහ දසාවක් ගුරු වෙලා ගුරු මහ දසාධිපති වෙලා අන්තර්දසාධිපති සිකුරු වුණොත් අන්න chance එකක් තියෙනවා. හැබැයි අන්තර්දසාව ලොකු කාලයක් නෑනේ. අවුරුදු 3ක් විතර වගේනේ තියෙන්නේ. හැබැයි අන්තර්දසාධිපති මහ දසාධිපති දෙන්න එකිනෙකට සතුරු වෙන්නත් බෑ. ඒ වගේ කතන්දරක් තියෙනවා දැන් මේකේ ජ්‍යොතිෂයේ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊළඟට තව ඉන්නවා සමයෝ විදිහට කියන්නේ සමයෝ කියන මධ්‍යස්ථයෝ විදිහට අලකන්න පුළුවන් චන්ද්‍රයයි බුදයි. ආන්න ඔය දෙන්න මධ්‍යස්ථයි. සුභ මිශ්‍ර ඵල. ඒ කියන්නේ මේ අර ප්‍රතිඵලයේ 100%ම දෙන්නේ නැහැ හොඳ පැත්ත. හොඳ පැත්තත් එක්කම නරක පැත්තක් තියෙනවා ඔය දෙන්නගේ. එහෙමනම් දැන් ඇති එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමුවෙමු. සියලු දෙනාටම ජයම වේවා. සිතන පතන සියලුම දේවල් සර්ව ප්‍රකාරයෙන් මිෂ්ඨ වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.